Welcome to epal channel. Item research like epal. Item research කරන්න epal වගේ. වෙන භාෂාවෙන් කියනවනම් මම වගේ. ඇත්තටම මෙන්ඩිස් වගේ. right. Item research කරන්න මම වගේ. මේ ගැන post එකකින් මම කිව්වා. මගේ කලින් වීඩියෝ එකකත් මම හිතන්නේ briefly කිව්ව දෙයක්. අපි ගොඩක් හැමදෙනාටම තියෙන ප්‍රශ්නයක් තමයි ඔයගොල්ලන්ට item research කරන්න ඔළුවට එන්නේ නැහැ. මොකද්ද කරන්න ඕන කියලා දන්නේ නැහැ. කොහොමද epal එකේ item sell වෙන්නේ? මෙච්චර කොහොමද sales හදන්නේ? තියෙන ප්‍රශ්න. ඉතින් ඒවට තියෙන දෙයක් විදිහට තමයි මම මේ දී කියන්නේ පොඩි ටිප් එකක්. ඇත්තටම මේක වටින ටිප් එකක් වෙයි ඔයගොල්ලන්ට. මට පේන්නේ නැති items උත් ඔයගොල්ලන්ට පේන්නන්න ගනි. I only have experience, that's all. මට තියෙන්නේ අත්දැකීම් පමණයි. වෙන කිසිම දෙයක් නැහැ. මමත් ඔයගොල්ලෝ වගේ මිනිස්සෙක්. කලින් වීඩියෝ එකක මේ දේ කිව්වා. අපි වෙනස් වෙන්නේ අත්දැකීම් වලින් පමණයි. මම මේකේ කාලයක් වැඩ කරපු කෙනෙක්. ඔයගොල්ලෝ අද පටන් ගත්තා, අවුරුද්දෙන් පටන් ගත්තා, අවුරුදු දෙකකින් තුනකින් පටන් ගත්තා අය. මට වඩා එක්ස්පීරියන්ස් කට්ටිය අනිවාර්යයෙන්ම ඇති. හරි. එතකොට මේ අත්දැකීම් වලින් විතරයි වෙනස් වෙන්නේ. මේ අත්දැකීම් තමයි මම බෙදාගන්නේ. වෙන කිසිම දෙයක් ස්ක්‍රිප්ටඩ් දේවල් නෙමෙයි. ඔක්කොම මගේ අත්දැකීම්. හරි. මේ වගේ දේවල් ඔයාලට අයිටම් ඔලුවට එන්නේ නැත්තම්, රිසර්ච් මෙතඩ් තේරෙන්නේ නැත්තම්, මොකක්ද වෙන්නේ නැත්තම්, ඔයා ගිහිල්ලා පළවෙනි දේ තමයි මේකේ තියෙනවා item to list කියලා playlist එක. ඒක බලන්න පුළුවන්. හැබැයි මෙන්න මේ දේ ගොඩක් effective. ඔයා ගිහිල්ලා epal hub කියන FB group එකේ මේකේ තියෙනවා මේ description එකේ ඒ link එක. ඒකට ගිහිල්ලා search කරන්න මෙන්න මේ hashtag එක දාලා #epal research කියලා. එතකොට ඔයාට ලැබෙයි items ගොඩක්. ඒ කියන්නේ ඒ කාලයක් තිස්සේ හොයපු item. ඒ list එක තවත් add වෙනවා ඉදිරියට. මොකද මම රිසර්ච් කරන මේවා ගොඩක් මම බෙදා ගන්න නිසා. එතකොට ඒක ගිහිල්ලා ඔයා ඊට පස්සේ item එක පේනවා. දැන් ඔයා ඕඩර් කරන්න යනකොට එහෙම ඕඩර් කරන්න කලින් මේක කරනවා නම් හොඳයි. ඕඩර් කරන්න යනකොට එහෙම ඔයා ගිහිල්ලා දැන් ඒක ඕපන් කරාම ඔයාට දැන් ඔයා බයි කරන item එක තියෙනවා. බයි කරන item එක හොයාගන්න. ඔයා ගිහිල්ලා ඒක add to cart දුන්නම. මොකද ඒක add to cart දෙන්න. කෙලින්ම බයි කරන්න යන්න එපා. add to cart දුන්නම තමයි ඒගොල්ලෝ cart එකට යන විදියට research මේ අලීක ඇතුළෙම ඒගොල්ලෝ research එක කරගන්නවා. කරගෙන ඔයාට පෙන්වන්න ගන්නවා. right මෙන්න මේ item කියලා. දැන් හිතන්න මම search කරන methods ඔක්කොම ටික මේ item වලින් පිළිබිඹු වෙනවා මොනවාද තියෙන්නේ කියලා. එතකොට ඔයා මේක දීර්ඝ කාලෙම කරන්න මොකද වෙන්නේ? ඔයාගේ USC marvels ඇත්තටම ඔයාලට හිතා ගන්න බැරි තරම් items ලැබෙයි. එතකොට epal research කියලා hashtag එකෙන් search කරන්න ඔක පුරුද්දක් වශයෙන් ඔයා මාසයක් දෙකක් තුනක් කරගෙන යනකොට මේ item එකක් කොහෙන් හරි open කරගෙන කරනකොට ඔයාගේ පේන්නන් මොනවාද අලියකින් පෙන්වන්නේ ගන්නේ මම ගොඩාක් දකින items. මම හිතන මතන විදින items. එතකොට ඔයා හිතන පතන විදිය මං හිතන පතේ දෙකම mix වෙලා එනකොට ඔයාට මම දැක්කෙත් නැති items ඔයාට ලැබෙයි. මම හිතලත් නැති items ඔයාට ලැබෙයි. ඉතින් ඒක තමයි කියන්නේ wisely හිතන්න කියලා. අපි දැනටත් දන්නවා add to cart දාගත්තට පස්සේ කොහෙන් හරි item එකක් පේනවා. ඉතින් ඔයා දැන් epal එකේ දැන් මම විදියට හිතන්න ඔයා නොදැනුවත්වම පෙළඹෙයි. ඒ විදියට item search කරන්න පටන් ගත්තා. search කරන්න නෙමෙයි add කරන්න පටන් ගත්තා. ඔයාට search කියන දේ ගොඩක් පුහුම මේ thin line එකක් වෙයි. මොකද ඔයාගාව resources තියෙන නිසා. දැන් මාසයක් කරගෙන යද්දි අලියක හිතන්න ගන්නවා right මේ item පෙන්වනවා. ඒතර මම හිතන විදියටම ඕගොල්ලෝ නොදැනුවත්වම හිතන්න ගනි. එතකොට ඒව note down කරගෙන ඒ items තව මේව කරගෙන ඒ items උ list කරන්න. ඉතින් මේ research කියන epal research කියන hashtag එකේ ගොඩාක් items සතියේ දෙක තුනක්වත් මම share කරනවා. ඉතින් ඒකට ගිහිල්ලා බලන්න open කරගෙන ඕගොල්ලෝ add to cart දාගෙන ඒ cart එකේ පිළිපයන්න items එක ගිහිල්ලා short list කරගෙන wish list එකට දාගෙන ඒව list කරලා sales ගන්න. ඇත්තනම මට නොපෙනෙන items ඕගොල්ලන්ට පේන්න ගනි. ඊට පස්සේ ඔයාට පුළුවන් වෙයි epal ඉදිරියම හිතන්න. ඊට එහාට ගිහිල්ලා හිතන්න. මම කියන්නේ epal ඉදිරියම හිතන්න කියලා. එතනින් එහාට ගිහිල්ලා හිතන්න පුළුවන්. ඕගොල්ලන්ගේ ඇත්තටම රිසර්ච් මෙතඩ්ස් එක අත ළඟ තියෙනවා. ඒව හරියට පාවිච්චි කරන විතරයි තියෙන්නේ. ඒව මම බෙදාගෙනත් තියෙනවා. ඉතින් ඇත්තටම UC marvels ගොඩක් වටිනා දේවල් දැක ගන්න පුළුවන් වෙයි. හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. පොඩි දෙයක් නෙමෙයි. ඇත්තට ලොකු දෙයක් කරන්න පුළුවන්. ඒ epal research කියන වචන ටිකෙන්. ඔයාට ජීවිතේට කියන්නේ හිතන පතන විදි ගොඩක් දේවල් ලබා ගන්න පුළුවන් වෙයි. ගිහිල්ලා search කරලා ඕඩර් එකක් දාන්න කියලා open කරගෙන තියාගන්න. add to cart මතකද add to cart කියන option එක මේ select කරේ නැත්නම් ඒක අලියක recognize කරගන්න නැහැ. add to cart දාලා ඊට පස්සේ ඒ ටික wish list එකට දාගන්න. ඊට පස්සේ කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. add to cart දාන්න කියන්නේ මේ දැන් ඔයා මගේ එක open කරලා ඔයාගේ item එක මේ buy කරන්න ඕන එතනින් add to cart දාන්න. අන්න ඒක තමයි මම explain කරන්නේ. Right, and good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපි සිට channel එකේ epal hub එක subscribe කරන්න. යක්ෂ channel යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වලට ඉදිරියට යන්න ඔබට ජය ජය. And all the very best. Bring modern Sri Lanka.
Happy selling.